මොනවද මේ? බිත්තර බිත්තර වගේ සුදු පාට මුහුදු වෙරළ දිගේට ඈතට අද දවසේ ගොඩ ගහලා තිබ්බා. ඔය දිගටම ගිහිල්ලා බැලුවා, දිගටම තියෙන්නේ සුදු පාට ඇට වගේ. ඒක අල්ලලා බලනකොට ප්ලාස්ටික් ඇට වගේ. මම නම් ඇත්තටම දන්නේ නෑ මොනවද කියලා. මම මේක දිගේ මෙච්චර කාලෙකට හිටියට ඔහොම ආවේ නෑ. සුදු පාට බෝල බෝල වගේ. ඒක ටිකක් උණු කරලා බලපුවහම උණු වෙනවා. තනිකර ප්ලාස්ටික් ඇට වගේ. දන්න කට්ටිය කියලා මේ තියෙන්නේ. මෙන්න මේ ඇට තමයි ඔය අවුලලා අතට ගත්තට පස්සේ. තනිකර ප්ලාස්ටික්. ඕවා තියෙනවා ලක්ෂ කෝටි ගාණක් වෙරළ දිගේ. දන්න කෙනෙක් ඉන්නවා නම් කමෙන්ට් එකක් දාන්නකෝ..